I have worked with many DOPs. Okay. It was them man godak karagena ape Nipuna Fernando. 2020 ඉඳන් මං හිතන්නේ සෑහෙන videos වලට සම්බන්ධ වෙලා තිනවා. Welcome to the program. මෙයාගේ videography ගත්තම ඉතින් ගොඩක් big boy කරලා තිනවා. Shan ලගේ මන් දැකලා තිනවා. මගේ කරා මගේ video series එකම කරා. එතකොට දැනුත් අපි දැන් මේ වැඩ කරගෙන යනවා ඉස්සරහට. මොකද මම ඇත්තටම මාස වැඩ කරන්න bro. දැන් මම සින්දුවක් දැන් හිතමු විෂුවලයිස් කරනවා කියලා. ඒක මම දැන් සමහරට මට ඒක ඇත්තටම කියාගන්න බෑ. ඒක මගේ ඔර්තින ඔළුව. නමුත් ඒක මම කාට හරි දුන්නම එයා ඒක ඒ කියන්නේ මට වැඩි හිත මං අර හිතපු එකටත් වැඩිය හොඳට කරලා දෙනවා නා. අන්න කනෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් මට මේ හැම කනෙක්ෂන් නෑ මෙයාත් එක දිබ්බා. බ්‍රෝ වීඩියෝ කරලා දෙන්නේ නිපුණ ෆර්නාන්ඩෝ සුපිරි වැඩේ. කොස්තාගේ වැඩ කරන්නේ නිපුණ තමයි මම දන්න විදියට සුපිරි වැඩේ කිව්වේ. ඉතින් මම ඒකයි පොරත් එක දැන් වැඩිපුරම වැඩ කරන්නේ. මම එකක් කැමතිනේ මොකද එයාගේ work ethics කියන්නේ. Oh definitely that also yes. Work ethics කියන එක ඇත්තටම මේ ගොඩක් වෙලාවට ගොඩක් කියුണ്ട නෑ. ඒක නෑ. ඒක හරි. ඒක ඇවිල්ලා මේ නිපුණ ඔයා Oh, very good, Maja. But more than your talent, minus talent, I think that work ethic is where it's going to take you somewhere, bro. To achieve something in your life, take the risk and just work your way through there. වැඩියෙන්ම දකින්න හම්බෙන්නේ කොස්තා එක්ක. කොස්තා එක්ක විතරක් කරන්නද බලාපොරොත්තු ඉස්සරහටත් වැඩිද? නැන්ද එක දෙයක් කියන කියනද අපේ කොස්තාගේ කොස්තාගේ මැනේජර් ඉදිරිය කටයුතු කරන්නේ නිපුණ ෆර්නාන්ඩෝ. ඉතින් ඒතර ඒකෙන් තමයි ඒ දෙන්නගේ ගොඩක්ම තියෙන බොන්ඩ් එක සහ ඒ වගේ මගේ වැඩත් ඔක්කොම කරේ ළඟදී අපි ටික ඔක්කොම නිපුණ ෆර්නාන්ඩෝ. ඉතින් අපි ඔහොම අර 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 කියන්නේ එක වගේ කුරුල්ලු එක වයිබ් එකේ කුරුල්ලු එකාත් වහනවා වගේ. ඉතින් අර එහෙම වැඩ කරද්දී අපි දන්නවා ඉතින් අපි හැම එකකින්ම පොටෙන්ෂල්ස් දන්නවා අපේ ප්ලසස් සහ මයිනස් දන්නවා. අපි අලුත්ම තැනකට ගිහිල්ලා අලුත්ම විදිහට හැසිරෙලා ඒ තැනට අඩප්ටින්ට කාලයක් යනවා. දැන් ඉතින් ඇත්තටම අපි දැන් කොස්තා මම මෙයා ශාන් පුතා ඩිලු අපි ඔය කට්ටියම අපි එකිනෙකාට ගොඩක් එකට එකතු වෙලා දන්නවා අපි ඊළඟ කොහොමද වැඩි හැසිරෙන්නේ කියලා සහ ඒක ප්‍රතිඵලය සහ ඒ හැම එකම දන්නවා අපි එකට එකතු වෙද්දි. ඉතින් ඒ වගේ මෙයා එක්කත් වැඩ කරන්න හරි ලේසි. මට වඩා ප්‍රොෆෙෂනලි මගේ වැඩ ගැන එයා හිතනවා. ඉතින් එයාගේ මේ සක්සෙස් එකට මෙයා හොඳ වීඩියෝස් මෙච්චර ගානක් කරන්න. ඉතින් ඒක තමයි එයාගේ රහස මං හිතන්නේ. මියුසික් කරනකොට මම පටන් ගත්ත දැනන් මියුසික් මට ගොඩක් මිස් වුණා. පහුගිය අවුරුදු ටික මියුසික් කරන්න ඉතින් මම මියුසික් කරන අතරතුර අනිවාර්යෙන් වීඩියෝ කරන අතරින් නෑ.